පල්ලෙහාට යන ගමන් ඔයාලගේ වටිනා විනාඩි ගාන වැය කරලා මේ වීඩියෝ එකත් බලලා යන්න. ඉතින් බිස්නස් එක කරන ඔයාගේ ව්‍යාපාර සන්නාමය පාරිභෝගිකයාගේ හදවතේ රඳවන්න පුළුවන් දෙයක් තමයි ඔයාගේ ව්‍යාපාරික සන්නාමය. ඉතින් මේක සෙන්ටිමීටර් 40 40 සයිකල් එක රුපියල් 16,000ක් වෙන්නේ. මේක අපේ දමිළ සහෝදරයෙක්ගේ අලුතින් ඕපන් වෙන සලූන් එකකට අම්පාරට යන බෝඩ් එකක්. මේක ලයිටින් ෆැසිලිටි එකත් එක්ක එන්නේ. ලයිටින් ෆැසිලිටි එකත් එක්ක මේ වගේ තියෙන්නේ. මේක ස්ටිකර් එකක් ප්‍රින්ට් එකක්වත් නෙමෙයි. මේ ඔක්කොම මිරර් ඇක්‍රිලික් වලින් කට් කරලා හදලා තියෙන්නේ. ඔක්කොම. බය වෙන්න එපා, කැඩෙන්න බිඳෙන්නේ නෑ ඔයාලා ගාවට එනකොට. මේක හොඳ හයියට තියෙන බෝඩ් එකක්. මේ තියෙන්නේ අඩි 2 සර්කල් එක. මේක රුපියල් 25,000ක් වෙන්නේ. මේක යන්නේ මාළඹේ අලුතින් ඕපන් වෙන කාසෙල් එකට මේක යන්නේ. මේක සම්පූර්ණයෙන්ම මිරර් ඇක්‍රිලික් වලින් කට් කරලා හදලා තියෙන්නේ. මෙන්න මේ මොන්රාගලට යන බෝඩ් එකක්. මේක අඩි 3 2 සයිස් එක. මේකේ සම්පූර්ණයෙන්ම 3D look එකක් යන ඔක්කොම මැටීරියල් කට් කරලා හදලා තියෙන්නේ. මේකේ ප්‍රයිස් එක වෙන්නේ 33,500ක්. අඩි 3 2 සයිස් එක තමයි මේක. මේ තියෙන්නේ මාතරට යන බෝඩ් එකක්. මේක අඩි 3 අඩි 1.5 සයිස් එක. මේක රුපියල් 30,000ක් ප්‍රයිස් එක වෙන්නේ. ඔප්ටිකල් කරන තැනකට යන බෝඩ් එකක්. ඒ වගේ මේ තියෙන්නේ අඩි 3 අඩි 1.5 සයිස් එක. මේක ලයිටින් ෆැසිලිටි එකත් එක්ක එන්නේ. මේක 3D look එකක් තියෙන්නේ. මිරර් ඇක්‍රිලික් වලින් කට් කරලා මේකත් හදලා තියෙන්නේ. රුපියල් 30,000ක් වෙන්නේ මේකේ ප්‍රයිස් එක. මේක යන්නේ පල්මඩුල්ල අලුතින් ඕපන් වන සලූන් එකකට මේකට යන්නේ. බෝඩ්. ඉතින් මේ තියෙන්නේ අවුට්ඩෝර් වලට කරපුවා. මේ විදිහට ප්ලාස්ටික් එම්බොස් අකුරු අපිට කියලා හදාගන්න පුළුවන්. සම්පූර්ණ ප්‍රොජෙක්ට් එකම මුළු සයින් බෝඩ් එකම අපිට කියලා කරගන්න පුළුවන්. තවත් බලන් ඉන්න දෙයක් නෑ. දැන්ම අපේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න 070 112 94 12. අදම කතා කරලා ඔයාගේ ව්‍යාපාර සන්නාමය පාරිභෝගිකයා හදවතේ රඳවන්න ක්වොලිටි ලස්සන වැඩක් කරගන්න අපිට කතා කරන්න. අපි මෙතු ක්‍රියේෂන්.